VAP Creations YouTube channel එකට ආපු යාලා හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ හැමෝම දන්න විනී ප්‍රොඩක්ෂන් ලගේ තම්නීල් හැදෙන්නේ කොහොමද කියලා. වැඩි කතා නැතුව එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි කරන්නේ Photoshop open කරගෙන background එකක් create කරගන්නවා. ඊට පස්සේ ඒ ඕපන් කරගත්ත බෑග්ග්‍රවුන්ඩ් එකට ග්‍රේඩියන්ට් එකක් දාගන්නවා. ඔයාලා දැකලා ඇතිනේ විනී ප්‍රොඩක්ෂන් එකේ තම්නීල් එක පිටිපස්සේ බ්‍රෂ් ආර්ට් වගේක් තියෙනවා. අන්න ඒ ටික හදාගන්න තමයි දැන් අපි යන්නේ. ඊට පස්සේ අපි බ්‍රෂ් ටූල් එක තෝරගෙන නිව් ලේයර් එකක් ක්‍රියේට් කරලා බ්‍රෂ් ආර්ට් ටික හදාගමු. ඊට පස්සේ බ්‍රෂ් එකේ සයිස් එක හදාගෙන කැමති පාටක් තෝරලා බෑග්ග්‍රවුන්ඩ් එකේ බ්‍රෂ් ආර්ට් ටික හදාගන්න ඕනේ. ඊට පස්සේ අදාළ තැනින් මෙන්න මේ විදියට බ්‍රෂ් ආර්ට් ටික ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අදාළ චරිත ටිකේ ෆොටෝ ටික මේ බෑග්ග්‍රවුන්ඩ් එකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඒ ඇඩ් කරගත්ත ෆොටෝ ටික අදාළ තැන්වල පොසිෂන් කරලා රීසයිස් කරලා හදාගන්න ඕන. ඊට පස්සේ අපි පෙන් ටූල් එක තෝරගෙන තම්නීල් එකේ පහළින් තියෙන ෂේප් එක ඇඳ ගන්න තමයි යන්නේ. ඔයාලා දැකලා ඇතිනේ විනී ප්‍රොඩක්ෂන්ලා වීඩියෝ එකේ නම ලියන්නේ පින්සලකින් ඇඳ තීන්ත පාරක් උඩ තමයි. අන්න ඒක හදාගන්න තමයි දැන් අපි යන්නේ. හරි අපි දැන් බ්‍රෂ් ආර්ට් ටිකත් ඇඳගත්තා. දැන් අපිට කරන්න තියෙන්නේ වීඩියෝ එකේ නම ඇඩ් කරන්න. වීඩියෝ එකේ නම ඇඩ් කරන්න මම කරන්නේ ටෙක්ස්ට් ටූල් එක තෝරගෙන අදාළ ප්‍රොන්ට් එක තෝරලා වීඩියෝ එකේ නම ටයිප් කරගන්නවා. ටයිප් කරගත්ත ටෙක්ස්ට් එකට මම කලර් එකක් ඇඩ් කරනවා. කලර් එක ඇඩ් කරලා ඉවරුණාට පස්සේ මම කරන්නේ ඒ ටෙක්ස්ට් එක රීසයිස් කරගන්නවා.
ඊට පස්සේ ඒ ටෙක්ස්ට් එකට මම ඩ්‍රොප් ෂැඩෝ එකක් ඇඩ් කරගන්න තමයි යන්නේ. හරි ඩ්‍රොප් ෂැඩෝ එකත් මම ඇඩ් කරගත්තා. දැන් මට කරන්න තියෙන්නේ ඉතුරු ටෙක්ස්ට් ටික ටයිප් කරගන්න. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි කවුරුත් දන්න විනී ප්‍රොඩක්ෂන් ලගේ තම්බ්නේල් එක හැදෙන්නේ.